මෙවර විශ්වවිද්‍යාල ලෝක කුසලාන තරඟ අවලියට අදාළ පුහුණු තරඟ ඊයේ දිනේ සිට ආරම්භ වුණා. ඒ අනුව බොහෝ දෙනා උනන්දුවෙන් බලා සිටින ශ්‍රී ලංකා කණ්ඩායම සහ සිම්බාබ්වේ කණ්ඩායම අතර පුහුණු තරඟය මේ වන විට ඕස්ට්‍රේලියාවේ MCG ක්‍රීඩා පිටියේදී පැවැත්වෙනවා. මෙම තරගය සඳහා ශ්‍රී ලංකා කණ්ඩායමේ ක්‍රීඩා කරන ක්‍රීඩකයන් 11 දෙනා වන්නේ පැතුම් නිසංක කුසල් මෙන්ඩිස්, ධනංජයද සිල්වා, දනුෂ්ක ගුණතිලක, බානුක රාජපක්ෂ නායක දසුන් සානක, වනිදු හසරංග, චාමික කරුණාරත්න, දුෂ්මන්ත චමීර මහිස් තීක්ෂණ සහ දිල්සන් මදුසංක යන ක්‍රීඩකයන්. කෙසේ වෙතත් ක්‍රිකට් වාර්තාවලට අනුව අද ශ්‍රී ලංකා කණ්ඩායමේ කඩුලු රැකීමේ වගකීම බානුක රාජපක්ෂ වෙත හිමි වී තිබෙනවා. ඒ අනුව තරගයේ කාසිය වාසිය ජයග්‍රහණය කළ සිම්බාබ්වේ කණ්ඩායම පළමුව පන්දුර පහර දීමට ශ්‍රී ලංකා කණ්ඩායමට ආරාධනා කළා. ශ්‍රී ලංකා ආරම්භක පිතිකරුවන් ලෙස පිටියට පිවිසියේ පැතුම් නිසංක සමගින් කුසල් මෙන්ඩිස්. ඒ අනුව ශ්‍රී ලංකා කණ්ඩායමේ පළමු කඩුල්ල ලෙස පැතුම් නිසංක පන්දු 15කදී ලකුණු 21ක් ලබා සිටියේදී 6වන පන්දු වාරයේ පළමු පන්දුවේදී දැවී ගියා. පැතුම් නිසංක 4x4ක් ඔහුගේ ඉනිමට එල්ල කිරීමට සමත් වුණා. ශ්‍රී ලංකා කණ්ඩායමේ තෙවන විකට්ටුව වෙනුවෙන් පිටියට පිවිසියේ ධනංජයද සිල්වා. කුසල් මෙන්ඩිස් වේගවත් ලකුණු 54ක් පන්දු 29කදී ලබා සිටියදී 9වන පන්දු වාරයේදී උඩ පන්දුවක් ලබා දී දැවී ගියා. ධනංජයද සිල්වා පන්දු 12කදී නොදැවී ලකුණු 14යි. ශ්‍රී ලංකා කණ්ඩායම මේ වන විට පන්දු වාර 9ක් වන විට කඩුලු 2ක් දැවී ලකුණු 92ක් ලබා සිටිනවා. පැයෙන් පැය අලුත් වෙන දෙස් විදෙස් ක්‍රිකට් පිටියේ අලුත්ම ක්‍රිකට් තොරතුරු දැනගැනීමට නම් ක්‍රිකට් ලෝකයා YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර බෙල් සලකුණ ක්ලික් කරන්න.